වෙන උන් කියන්නේ ඉන්න බෑ ගෑස්ට්‍රයිටිස්. මම කියන්නේ ඉන්න බෑ මෝල් අමාරුව. ලකිඳු ධනා අයියේ මටත් RV එකක් ඕනේ. හදවතින්ම ආදරේ සුද්දා බොක්කෙන්ම ආදරේ හදවතින්ම ආදරේ ජය වේවා. සමහර බස් වල යනකොට ඒ බස් වල දාලා තියෙන සින්දු වල පසුගින් සංගීතේ මට ඇහෙන්නේ මෙන්න මේ විදිහට. ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, සක්වල බ්ලොක් ගල ලැට් වල ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ටිටින් ටිටින් ඩිස්ටි ඩිඩින්, ඇට්ටිඹි ලැට් එක, ඇට්ටිඹි ලැට් එක, ටිටි ඩිඩින් ඩිඩි ඩිසින් ඩිඩින් ඩිස්ටි ඩිඩින් ටිටි ඩිඩින්, සක්වල බ්ලොක් ගල, සක්කිලි බ්ලොක් ගල, ඇට්ටිඹි ලැට් එක, සක්කිලි බ්ලොක් ගල, සක්වල බ්ලොක් ගල, ඇට්ටිඹි ලැට් එක. ඒකලා සින්දුව මොකද්ද? අරින්නට පඩ කීවොත් හුඹ පඩ අරිනවද? මොනවාද පකෝ මේ සින්දු දව්වා? ආ? ඔළුවත් එක්ක කැක්කුමයි යකෝ. සමහර බස් වල යද්දි කැරකිල්ල හැදෙනවා. දාපියවකෝ රැපක්. කොන්දට දෙන්න හිතෙන කොන්ද කැඩෙන්න. ඩ්‍රයිවරයාටයි. බස් වල යන එකත් අපිට එපා වෙනවා යකෝ ඔවා දානකොට. ඇට්ටිඹි ලැට් එක ගගා. මිස්ටර් හැන්සම් අඩෝ මම කෑදර ගේම් එකට බැස්සම නටන්නේ නීතර. අද ලෙකේ මම ඉන්නවා වැඩිපුරම කන්න ආස හැම ටවුමකම මාතර බත් කඩේ ලාලා වැඩිපුරම බලන්නේ ලංකාදීප පත්තර. කඩේ ගියොත් හැමදාම අම්මට කියන්නේ ගේන්න කියලා බිත්තර. මොනවද යකෝ අලුතින් වෙලා තියෙන විස්තර දැනගන්න ආසයි ලංකාවට වෙච්ච සිද්ධිය. නාය ගිහින් හතර වටේ ලංකාවේ හැමතැන ඉවසනු බෑ අනේ මේ ව්‍යසන. ලංකාවේ ඉන්නවා අර මේ මහා දැන උගත්තුන් වගේ ජාතියක් හෙන ගොබ්බ ගොන් හැත්තක් හැම වීඩියෝ එකකටම AI කියනවා. මනුස්සය මහන්සි වෙලා AI කරලා මොකප් එකක් හැදුවත් මොකක් හරි එඩිටින් ටියුටෝරියල් එකක් කරත් ඒ ටියුටෝරියල් එකට කියන්නේත් AI කියලා. නේද? නේද? එහෙම නේද බොක්ක? ඒ මිනිස්සුන්ගේ වැරදි උන්ට තේරෙන්නේ නෑ. හැම එකටම AI AI. ඒ කියන්නේ AI මේ ළඟදී ආවේ. AI කියන වචනේ මේ ළඟදී ආවට පස්සේ ඔක්කොම සොසයිටි එකම AI කියන්න පටන් ගත්තා. ඇයි? අඩේ ලේනවනේ. ලේනවා..